අයිබෝවන් කියලා පිළිගන්නවා හසිඳු ටෙච් ස්කූල් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා නොමිලේම ලබා දෙන සිග්නල් භාවිත කරලා ට්‍රේඩ් කරලා සල්ලි ලොස්ට් කරගන්න නැතුව ඒ හරහා මුදල් උපය ගන්න කොහොමද කියලා. ඉතින් ට්‍රේඩ් කරන අය කිව්වහම පස්සේ ගොඩක් කටින් මතක් වෙන්නේ Binance එකේ ට්‍රේඩ් කරන එක. ඉතින් මේ වගේ platform වල ට්‍රේඩ් කරද්දී අපිට chart එක බලන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ chart pattern බලන්න ඕන, chart එක analyze කරන්න ඕන. මෙන්න මේ වගේ දේවල් බලලා තමයි ට්‍රේඩ් එකකට enter වෙන point එක අපි හරියටම ගන්න ඕන. ඉතින් මේ දේවල් කරගන්න හැමෝටම බෑ. මේකට පොඩි දැනුමක් අවශ්‍ය වෙනවා. ඒක නිසා ගොඩක් කට්ටිය මේ signal ලබා දෙන Telegram channel වලට නැත්නම් Facebook group වලට වගේ join වෙනවා. හැබැයි මේ group වල ඒ service එකට යම්කිසි මුදලක් අය කරනවා. ඉතින් මෙන්න මේ වගේ කිසිම මුදලක් අය කරන්නේ නැතුව අලුතින්ම ආපු platform එක ඒ කට්ටියම ලබා දෙන signal භාවිත කරලා trade කරන්න කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් වැඩි විස්තර කතා කර කර ඉන්න නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේ description එකේ මම link එකක් දාලා තියෙනවා. ඔයාලා මෙන්න මේ link එක click කරන්න ඕන. මෙහෙම ක්ලික් කරාම පස්සේ ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි එක්කන් එන්නේ. මුලින්ම ඔයාලා මේ වෙබ්සයිට් එකේ register වෙන්න ඕන. ඔයාට පුළුවන් මෙන්න මෙතනට වැඩ කරන email address එකක් type කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන password කියලා එකක්. මෙන්න මෙතනට password එකක් ඔයාලා type කරගන්න ඕන. මෙතෙන්දී අකුරු ඉලක්කම් කවලම් කරලා type කරගන්න. ඒ වගේම characters 8ක් තියෙන්න ඕන. ඒ කියන්නේ අකුරු ඉලක්කම් 8ක් තියෙන password එකක් තමයි ඔයාලා මෙතන type කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මගේ link එකකින් ආව නම් මෙන්න මෙතන මගේ invitation code එහෙම නැත්නම් referral code එක වැටලාදී. ඉතින් මේ වගේ referral code එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන මේ website එකේ register වෙද්දී. ඒකේ පොඩි වාසියකුත් තියෙන එක ගැන මම ඉස්සරහට කියන්නම්. ඉතින් ඔයාලගේ මෙන්න මෙතන code එක වැටලා තිබුණ නැති වුණොත් මගේ code එක මම description එකේ දා තියන්නම්. ඔයාලා අන්න ඒක copy කරලා මෙතෙන්ට type කරගන්න ඕන. එහෙම type කරගන්න ඕන මෙතන code එකක් වැටලා තිබුණ නැති කට්ටිය විතරයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන icon එකක් තියෙනවා tick එකක් දාන්න. ඔයාලා අන්න ඒක click කරලා ඉවරලා මෙතනට මේ tick එක දා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ register කියලා button එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක click කර ගන්න ඕන. ඉතින් ඔයාලා register button එක click කරගත්ත ගමන් මෙන්න මේ වගේ tick එකක් දාන එකක් එනවා. ඔයාලා මෙන්න මෙතන click කරලා ඉවරලා මෙතනට tick එක දා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා register වෙන දීපු email address එකට මේ කට්ටිය code එකක් එවනවා. ඔයාලා ඒ email එකේ තියෙන code එක මෙන්න මෙතනින් type කරගන්න ඕන. මෙන්න මේ කොටු වලින්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා create account කියලා එකක්. මෙන්න මෙතන තියෙන එක ඔයාලා අන්න ඒක click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට සමහර විට ආපහු tick එකක් දාන්න එකක් හරි නැත්නම් රූප ටිකක් තෝරන්න හරි ඒවි. ඒක හැමෝටම එන්නේ නැහැ. සමහරක් කට්ටිය තමයි එන්නේ. උඩ වචනයක් දීලා තිනු ඒ වචනට ගැලපෙන රූප ටික කියන කාර් කියලා තියෙනවා. ඔයාලා කාර් තියෙන රූප ටික තමයි click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා කෙලින්ම වෙබ්සයිට් එකට ආයන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මෙන්න මේ වගේ තැනකට එන්නත් පුළුවන්. මෙහෙම ආවොත් ඔයාලා register වෙන්න දීපු email address එකයි password එකයි type කරගන්න. එහෙම නැත්නම් කෙලින්ම ඔයාලා වෙබ්සයිට් එකට අරන් යන්නත් පුළුවන්. ඉතින් වෙබ්සයිට් එකට ගිහාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක යටට ගියාන් පස්සේ මේ වෙබ්සයිට් එක ගැන, ඒ කියන්නේ මේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක ගැන ගොඩක් විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලා මේ ට්‍රේඩ් කරන්න කලින් මේකට ඩිපොසිට් එකක් කරගන්න ඕන. ඔයාලට මෙතන අඩුම USDT එහෙම නැත්නම් ඩොලර් 5 ඉඳන් මේක ඩිපොසිට් එක කරන්න පුළුවන්. දැන් බලමු කොහොමද මේ ඩිපොසිට් එක කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වොලට් කියලා දකුණු අත පැත්තේ යට තියෙනවා. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න ඕන. එම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඩිපොසිට් කියලා එකක් තියෙනවා. ඒක තමයි දැන් සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඒක සිලෙක්ට් වෙලා තිබුණ නැතනොත් ඔයාලා ඒක ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරගත්තාම පස්සේ මෙන්න මේ වගේ ලානිල් පාටින් තමයි ඒක පේන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩිපොසිට් අමවුන්ට් කියලා එකක්. ඔයාලා මෙන්න මෙතන ටයිප් කරගන්න ඕන. ඔයාලා මේකට කොච්චර මුදල් ප්‍රමාණය ඩිපොසිට් කරන්න යනවද කියලා. ඉතින් මම මෙන්න මේකට ඩොලර් 15ක් දාන්න තමයි හදන්නේ. මම මෙන්න මෙතන 15 කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන අනිවාර්යෙන් USDT කියලා තමයි වැටලා ඇත්තේ. එහෙම වැටලා තිබුණ නැතනොත් ඔයාලා ඒක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන Pay Now කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න ඕන. මෙහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් your pay කියලා මෙතන 15 වැටලා තියෙනවා. ඒ කියන්නේ අපි USDT 15ක් තමයි මෙතන pay කරන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන USDT කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට ක්‍රම දෙකකින් මේක ඩිපොසිට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් BEP 20 කියන මෙන්න මේ network එක භාවිත කරලත් මේක ඩිපොසිට් කරන්න. එහෙම නැත්නම් TRC 20 කියන network එක භාවිත කරලා ඩිපොසිට් කරන්නත් පුළුවන්. හැබැයි ඔයාලා Binance එකෙන් වගේ ඩිපොසිට් කරනවා නම් මෙන්න මේක භාවිත කරන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ BEP 20 කියන එක. මොකද මේක අපි ඩිපොසිට් එක කියන්නේ ඩිපොසිට් එකක් Binance එක හරහා සිද්ධ කරද්දී ඒකට පොඩි ෆී එකක් කැපෙනුනේ. මෙන්න මේ ෆී එක සත ගානේ මෙන්න මේ network එකකදී කැපෙන්නේ. ඔයාලා TRC 20 තෝරගත්තොත් මේ වගේ ඩිපොසිට් එකක් කරද්දී ඩොලර් 1ක් කැපෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේක තමයි තෝරගන්න ඕනේ. ඔයාලා කරන් තියෙන ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ Pay Now කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න ඕනේ. මෙහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට මේ වගේ මැසේජ් එකක් එනවා. ඔයාලා මෙන්න මේක ක්ලෝස් කරගන්න.
ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ පොඩ්ඩක් පල්ලෙහාට එන්න ඕන පල්ලෙහාට ආවහම පස්සේ මෙන්න මේ වගේ wallet address එකක් generate වෙලා තිනවා ඔයාලා මෙන්න මේකට එක සැරයක් click කරගන්න ඕන මෙහෙම click කරගත්තාම පස්සේ මේක copy වෙනවා ඊට පස්සේ ඔයාලගේ wallet එකට යන්න ඕන මම මේක deposit කරන්නේ Binance එකෙන් ඒක නිසා මම මගේ Binance account එකට යනවා ඉතින් මගේ Binance account එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන total balance එක විදියට USDT 19.17ක් තියෙනවා ඉතින් දැන් මම මෙන්න මේකෙන් 15ක් withdraw කරන්න හදන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw කියලා එකක් තියෙනවා ඔයාලන්න එක click කරගන්න ඕන එහෙම click කරාන් පස්සේ ඔයාලා withdraw කරන්න බලාපොරොත්තු වෙන currency එක තෝරගන්න ඕන ඒ කියන්නේ ඔයාලා USDT ඔයාලට තියෙන මෙන්න මේ USDT කියන එකට එක සැරයක් click කරගන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් එනවා මෙන්න මෙතනින් ඔයාලා මෙන්න මේකට එක සැරයක් click කරගන්න ඕන ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා ඔයාලා මෙන්න මෙතන මේ address කියන තැනින් අපි අර copy කරගත්ත එකේ address එක මෙන්න මෙතෙන්ට paste කරගන්න ඕන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් network කියලා එකක් ඔයාලා මෙන්න මේකට එක සැරයක් click කරගන්න ඕන මෙහෙම click කරගත්තාම පස්සේ මම ඔයාලට කිව්වා ඔයාලා මෙතන අඩු fee එකකින් මේක transfer කරනවා නම් මෙන්න මේ වගේ BNB Smart Chain BEP 20 කියන එක තමයි තෝරගන්න ඕන ඒ කියන්නේ මේ පළවෙනි තියෙන එක ඔයාලා අන්න ඒකට එක සැරයක් click කරගන්න ඕන ඉතින් මට ඉස්සෙල්ලා කියන්න බලනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ මේ fee එක විදිහට $0.29ක් ගන්නවා ඉතින් ඔයාලා මෙන්න මේ ගානත් ඔයාලා withdraw කරන මුදලට එකතු කරගන්න ඕන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ පොඩ්ඩක් පල්ලෙහාට ආවහම පස්සේ මෙන්න මේ වගේ amount එක type කරගන්න තැනක් තියෙනවා. ඉතින් මම ඔයාලට කලින් පෙන්නුවා මේකේ මේ BEP 20 කියන එකෙන් අපි මේ වගේ withdraw එකක් කරද්දි මේකේ $0.29ක මුදලක් කපා ගන්නවා. ඒක නිසා ඒ මුදල අපි මේ withdraw කරන මුදලට එකතු කරන්න ඕන. ඒක නිසා මම මෙන්න මෙතන type කරගනවා 15.29යි කියලා මෙන්න මේ විදියට. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩ්ඩක් පල්ලෙහාට එන පල්ලෙහාට ආවහම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdrawal කියලා එකක් තියෙනවා ඔයාලා අන්න ඒක click කරගන්න ඕන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන confirm කියලා බටන් එකක් තියෙනවා අන්න ඒක click කරාම පස්සේ ඔයාගේ email එකට code එකක් එනවා ඊට පස්සේ phone number එකට code එකක් එනවා ඒ ටික type කරගන්න ඕන ඊට පස්සේ මේක හරියට confirm වෙනවා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මගේ withdraw වෙලා තියෙන $15.29ක් මෙතන $0.29 මේ Binance එකෙන් කපා ගන්නවා ඉතුරු $15 තමයි අපේ website එකට deposit වෙන්නේ ඉතින් මේක complete වුණාම පස්සේ ඔයාලට පොඩි notification එකක් බලා ගන්න පුළුවන් එතකොටම ඔයාගේ website එකට ගියාම පස්සේ මේ මුදල් update වෙලා තියෙනවා ඉතින් මම ඒකත් ඔයාලට පෙන්නන්නම් ඉතින් ඔන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ withdraw එක complete වෙලා තියෙනවා මට විනාඩි 2කට ආසන්න කාලයක් තමයි ගියේ මේ withdraw එක complete වෙන්න ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකට ආවහම පස්සේ මෙතන මගේ බැලන්ස් එක $15.95ක් විදිහට වැඩි වෙලා තිනවා. ඉතින් ඔයාලා මතක තියා ගන්න ඕන මේ වෙබ්සයිට් එකේ පළවෙනි ඩිපොසිට් එක කරාම පස්සේ ඩිපොසිට් කරන වගේ 10%ක මුදලක් ඔයාලට නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉතින් මේක මගේ පළවෙනි ඩිපොසිට් එක නෙමෙයි. ඒක නිසා මට මේ මුදල් ලැබුණ නැහැ. ඉතින් දැන් අපි මේකට ට්‍රේඩ් කරගන්න අවශ්‍ය වෙන මුදල් ටික ඩිපොසිට් කරන් ඉවරයි. දැන් තියෙන මේකේ ට්‍රේඩ් කරන්න. ඉතින් මං කියුවා මේ කට්ටියගේ ෆ්‍රී සිග්නල් ලබා දෙනවා කියලා. ඒ සිග්නල් ලබා ගන්න මෙන්න මෙහෙමයි. ඔයාලා මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම Telegram group එකක link එකක් දාලා තියෙනවා. ඔයාලාන්නේ Telegram group එකට මුලින්ම join වෙන්න ඕන. ඉතින් ඔයාලේ link එක click කරාම පස්සේ ඔයාලා මෙන්න මේ වගේ Telegram group එකකට තමයි එන්නේ. ඔයාලා මුලින්ම මේකට join වෙන්න ඕන. ඉතින් මෙන්න මේ group එකකට තමයි මේ කට්ටිය free signal ලබා දෙන්නේ. මේක ලබා දෙන වෙලාවක් තියෙනවා. ඉතින් මේ වෙලාව මම ලංකාවේ වෙලාවෙන් ඔයාලට කියනනම් ඒ වගේම description එකෙත් ඒ වෙලාව ටික දා තියන්න. මේක හැමදාම ලංකාවේ වෙලාවෙන් හවස 1:30ට, ඒ කියන්නේ දවල් 1:30ට මේකේ signal දෙකක් දෙනවා. ඊට පස්සේ රෑ 9:30ට තව signal දෙකක් දෙනවා. ඉතින් අන්න ඒ වෙලාවල් දෙකට තමයි මේකේ free signal ලබා දෙන්නේ. ඔයාලා ඒ වෙලාවට ට්‍රේඩ් කරනවා නම් හොඳයි. මේක නැතුව ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි මේකේ අර signal දෙන්නේ නැති හින්දා සමහර විට ඔයාලා මේකේ ට්‍රේඩ් කරන එක lost වෙන්න පුළුවන්. ඒක නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේකේ මේ සිග්නල් ලබා දෙන වෙලාවට විතරක් මේකේ ට්‍රේඩ් කරන්නයි කියලා. ඉතින් මේක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පින් මැසේජ් දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒවටත් ගිහින් බලන්න. ඉතින් මම මීට කලින් ඒ කියන්නේ අද දවල් 1:30 දීපු සිග්නල් ටිකක් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ වගේ මැසේජ් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. සිග්නල් දාන්න විනාඩි ගානකට කලින් ඉඳන් කියන විනාඩි 30කට කලින් ඉඳන් මේ කට්ටිය රෙඩියද කියලා මැසේජ් දානවා. ඒකෙන් ඔයාලටත් අඳුර ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මැසේජ් එකක් තමයි සිග්නල් එක කියලා කියන්නේ. ඉතින් මම මේක වෙබ්සයිට් එකේ ට්‍රේඩ් එක දාන විදිය දැන් කියලා දෙන්නේ නැහැ මොකද දැන් වෙලාව 2:40යි මේකේ ට්‍රේඩ් එක මේක ඊගවට සිග්නල් ලබා දෙන්නේ අපිට රෑ 9:30ට ඒ වෙලාවට මම කියලා දෙනවා කොහොමද මේ සිග්නල් එක බලාගෙන ට්‍රේඩ් කරන්න කියලා දැන් මම මේ වෙබ්සයිට් එකේ මුදල් විත්ඩ්‍රෝ කරන එක ගැන කියලා මේ රෙකෝඩ් කරන එක මෙතනින් නවත්තනවා ඊට පස්සේ මම ආපහු මේක ඉතුරු ටික ට්‍රේඩ් එක දාන වෙලාවට රෙකෝඩ් කරන්න පටන් ගන්නවා ඉතින් මුදල් විත්ඩ්‍රෝ එක ගැන කිව්වාම පස්සේ මේක අපිට $5 ඉඳන් මුදල් විත්ඩ්‍රෝ කරන්න පුළුවන් ඔයාට එක් කරන්න තියෙන මෙන්න මේමය. ඔයාට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ යට මෙන්න මේ වගේ wallet කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒකට එන්න ඕන. මෙහෙම මේකට ආවහම පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක click කරගන්න ඕන.
එහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට මෙන්න මේ USDT කියන එක තෝරගන්න පුළුවන්. ඔයාලා බැංක් තෝරගන්න යන්න එපා. මේ USDT කියන එක තෝරගන්න. එතන ඔටෝමැටික් එක වැඩලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා BNB Smart Chain BEP20 කියලා. ඔයාලා ඒක ඒ විදිහටම තියෙන දෙන්න. ඊට පස්සේ ඔයාලගේ Binance හරි එහෙම නැත්නම් මොකක් හරි wallet එකක ඒ wallet address එක මෙන්න මෙතනට ගෙනල් paste කරගන්න ඕන. ඉතින් ඔයාලගේ මෙන්න මෙතන wallet address එක ගනේදී අනිවාර්යයෙන්ම BEP20 කියන wallet address එක තමයි ගන්න ඕන. ඒක Binance එකේ ගන්න කොහොමද කියලා මම දැන් පෙන්නන්නම්. මෙන්න මේ වගේ Binance එකට ආවහම පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට wallet world එන්න. මෙන්න මෙතන තියෙන wallet world. එහම wallet world ඇවිල්ලා ඔයාලා spot wallet එකට එන්න පුළුවන්. spot wallet එකට මෙන්න මෙහෙම ආවහම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන deposit කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක click කරගන්න ඕන. මෙහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලා මෙතන USDT විදියට මේක ඩිපොසිට් කරන්නේ. ඒ හින්දා ඔයාලට මෙන්න මෙතන සර්ච් කරගන්න පුළුවන් USDT කියලා. මෙන්න මේ වගේ මෙතන ක්ලික් කරේවිලා USDT කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක්. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න ඕන. මෙහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ BEP20 කියන wallet address එක. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න ඕන. එහෙම ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලගේ wallet address එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන icon එකක්. ඔයාලා අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තාම පස්සේ මේක මෙන්න මේ විදිහට copy වෙනවා. ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේ වගේ site එකට එන්න ඕන. site එකට ඇවිල්ලා ඔයාලා copy කරන් ආපු wallet address එක මෙන්න මෙතෙන්ට paste කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන අඩුම ඩොලර් 5කට වඩා වැඩි මුදලක් තමයි type කරගන්න ඕන. මොකද මේක ඩොලර් 5කට වඩා වැඩි මුදලක් තමයි withdraw කරන් දෙන්නේ. ඔයාලා withdraw කරන්න බලාපොරොත්තු වෙන මුදල ඔයාලට පුළුවන් මෙතන type කරගන්න. ඔයාලට දැන්ට කොච්චර balance එකක් තියෙනද කියලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ටික හරියට fill කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක click කරගන්න ඕන. ඊට පස්සේ පොඩි කාලයක් ඇතුළත කියන විනාඩියක් විනාඩි දෙකක් වගේ කාලයක් ඇතුළත ඔයාගේ Binance account එකට එහෙම නැත්නම් ඔයාලා දීපු ඕනම wallet එකකට ඒ මුදල් ටික withdraw කරගන්න පුළුවන්. ඉතින් මම trade එක දාලා ඉවරලා ඒකේ මුදල් කොටසක් මම මේ වගේ withdraw කළා ඔයාලට පෙන්නන්නම්. ඉතින් වෙලාව දැන් 9:35යි. මේක හරියටම 9:30ට එක ට්‍රේඩ් එකක සිග්නල් එකක් දුන්නා. ඉතින් ඒක මට රෙකෝඩ් කරගන්න බැරි වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අලුත් සිග්නල් එකක් වෙල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේක සිග්නල් බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඔයාලට පේනවාදී 5 මිනිත් වලින් මෙන්න මේ big කියන එකට තමයි දෙන්න ඕන. ඉතින් අපි platform එකට යම්. platform එකට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ balance එක $16.45ක් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් ඔයාලා අන්න එක click කරන්න ඕන. ඊට පස්සේ මෙතන 5 මිනිත් කියලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ 5 මිනිත් කියන එක තෝරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් ඔයාලා අන්න එක click කරගන්න. මුලින්ම ඔයාලා trade කරන ගාන තෝරගන්න ඕන. ඉතින් මම මෙතන මේ වගේ $5ක් තෝරගනවා. ඊට පස්සේ ඔයාලා අප මේ බලන්න message එකේ මෙන්න මේ big කියන එකෙන් තමයි මේ කටිය trade කරන්න කියලා තියෙන්නේ. මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන big කියලා එකක් තියෙනවා. ඔයාලා අන්න එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ button එකක් ඔයාලා අන්න එක click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ success කියලා වැටෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ ඩොලර් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වෙලාවක් යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වෙලාවක් යනවා. ඉතින් මේ වෙලාව ඉවර වෙනකන් ඉඳලා ඔයාලා බලන්න ඕන මේ ට්‍රේඩ් එක සක්සස් වෙලාද කියලා. ඒ කියන්නේ මේ ට්‍රේඩ් එකෙන් අපිට ප්‍රොෆිට් එකක් හම්බලා තියෙනවද කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 11යි ගානක් තිබිච්ච මගේ බැලන්ස් එක ඩොලර් 21ක් විතර මෙන්න මේ වගේ වැඩි වෙලා තියෙනවා. ඉතින් මම ඔයාලට දැන් ලයිව්ම කරලා පෙන්නුවා කොහොමද ට්‍රේඩ් කරන්න කියලා. ඒ වගේ මේ ට්‍රේඩ් වලින් ප්‍රොෆිට් හම්බෙනවා කියලාත් ඔයාලට ඔප්පු කරලා පෙන්නුවා. ඉතින් මේක හැමදාම හවස 1:30ට සිග්නල් දෙකක් දෙනවා. ඒ වගේම හැමදාම රෑ 9:30ට ට්‍රේඩ් දෙකක් කරන්න අවශ්‍ය වෙන සිග්නල් ලබා දෙනවා. ඉතින් මේ සිග්නල් වල ට්‍රේඩ් කළා ඔයාලට මෙන්න මේ වගේ ප්‍රොෆිට් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතකයි මම මේක ඩිපොසිට් කරේ ඩොලර් 15ක්. දැන් ඔක්කොම බැලන්ස් එක විදිහට ඩොලර් 21.20ක් තියෙනවා. ඉතින් මං ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුව කොහොමද මේක හොයාගන්න මුදල් විත්ඩ්‍රෝ කරන්න කියලා. ඉතින් මං හිතනවා මං අද ඔයාලට කියපු දේවල් ටික ඔක්කොම හොඳට තේරෙන්නේ නැති කියලා. මොකක් හරි ගැටලුවක් ඇති වුණොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා අහන්න. එහෙම නැත්නම් අපේ Telegram chat group එක තියෙනවා. ඒක link එකත් මේ video එකේ description එකේ මම දාලා තියනවා. ඔයාලට පුළුවන් ඒක හරහා අපේ Telegram chat group එකට join වෙලා ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් අහන්න. එහෙම නැත්නම් මේ කට්ටිය custom service එකට message එකක් දාලා ඔයාලට ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් යාළුවෙකුට බලන වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක මුලදාංගට ඉවර වෙනකම් බලලා වෙලා මේක රෙජිස්ටර් වෙලා පොඩි ඩිපොසිට් එකක් කරලා ඔයාලට පුළුවන් මේ දෙන සිග්නල් වලින් මේක ට්‍රේඩ් කරන්න. එහෙම ට්‍රේඩ් කළා මේ වගේ ඔයාලට ප්‍රොෆිට් ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙම ප්‍රොෆිට් ලබා ගත්තාම පස්සේ ඔයාලා ඩිපොසිට් කරපු මුදලට වඩා වැඩි මුදලක් ආපු ගමන් ඔයාලා ඩිපොසිට් කරපු මුදල විත්ඩ්‍රෝ කරගන්න. ඊට පස්සේ ඔයාලට හම්බෙන ප්‍රොෆිට් එකෙන් දිගටම ට්‍රේඩ් කරගෙන යන්න.